ආයිබෝන් කියලා පිළිගන්න SSCP YouTube channel එකේ තවත් වීඩියෝ එකක් ඔයාලා මම මේ වීඩියෝ එක ඔයාලගෙනයි Far Cry 5 PC එකේ play කරගන්න කැමති. ඒත් PC එක නැති කට්ටියට Far Cry 5 ගහන්නම කියලා PC එකක් build කරගන්න විදිය ගොඩක් දුරට මේ PC build එක හදන්න හේතුව තමයි කමෙන්ට් එකක් තිබ්බා i5 first generation PC build එකක් build කරන්න කියලා. ඒ කමෙන්ට් එක වෙනුවෙන්මයි මම මේ PC build කරන්න හිතුවේ. මේක රුපියල් 30000ක් වගේ අතේ තියෙන කෙනෙක්ට හදා ගන්න පුළුවන් PC build එක. ගොඩක් දුර 30000කට වගේ මුදලකට Far Cry 5 ගහ ගන්න වගේ PC එක හදන එක ගොඩක් අමාරුයි. ඒ 30000කට වගේ Far Cry 5 ගහ ගන්න PC එකක් හදා ගන්නවා කියන්නේ ලොකු දෙයක්. මේ කාලය අනුව හරි එහෙනම් අපි ආ වීඩියෝ එකට යන්න කලින් තාම මාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe button එක press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා. තවත් කෙනෙකුට මේ වීඩියෝ එක බලන්න share කරන්නත් අමතක කරන්න එපා. අපි ආ වීඩියෝ එකට. හරි එහෙනම් මම අද තෝරගත්ත shop දෙකක් මම අද තෝරගත්ත මේ PC build එක කරන්න. එක shop එකක් තමයි Neovi shop එක, අනිත් එක තමයි Buy Korea කියන shop එක. මේ shop දෙකේ වෙනස්කම් තියෙන්නේ Neovi shop එකේ 6 month warranty සහ Buy Korea shop එකේ 3 month warranty දෙන නිසා ගොඩක් දුරට Neovi shop එකකින් ගත්තොත් 6 month warranty එකක් හම්බ නිසා තමයි ගොඩක් දුරට මම Neovi shop එක තෝරගන්නේ. හරි එහෙනම් මම අද තෝරගත්ත processor එක තමයි Intel i5 first generation processor එක. මේක 6 month warranty එකක් එක්ක ඔයාලට ගන්න පුළුවන් රුපියල් 3100කට වගේ මුදලකට Neovi shop එකෙන්. මේ processor එක Intel එකේ ගොඩක් පාරන processor එකක්. ඒත් තාමත් superior වැඩ ගන්න පුළුවන් processor එකක්. ගොඩක් කට්ටිය මේක අයින් කරලා තියෙනවා පාරන processor එකක්. Intel එකේ පාරන processor තාමත් ගොඩක් හොඳයි. හරි එහෙනම් මේකේ අපි ස්පෙસિෆික් ගැන කතා කරමු. මේ processor එකේ cores දෙකක් සහ thread 4ක්. processor base එක 3.2 GHz, max turbo 3.46 වලින් GHz. ආයේ cache එක 4MB Intel Smart Cache කියන එකක් තමයි තියෙන්නේ. bus speed එක 2.5 GTS කියන එක. මේකේ power එක ඉල්ලනවා මේ processor එකට 73 volt එකක් ඉල්ලනවා මේ processor එකට. මේක superior processor එකක්. මේකේ ඔයාලට මේ processor එකට හරියන motherboard එකක් ගැන ඔයාලට කිව්වොත් මේක හරියන motherboard එක තමයි H55 DDR3 onboard first generation motherboard එක. මේ motherboard එක ගැන කිව්වොත් මේකේ onboard graphic තියෙනවා. මේක ගොඩක් දුරට මේකේ ස්පෙસિෆික් ගැන කතා කරොත් ස්පෙસિෆික් ගැන කතා කරන කලින් මේක ගණන් ටික කිව්වොත් H55 DDR3 onboard first generation motherboard වෙන්නේ Neovi shop එකෙන් 6 month warranty එකක් එක්ක 4300ක් වගේ මුදලකට ගන්න පුළුවන් ඔයාලට මේ motherboard එක. මේක ස්පෙસિෆික් ගැන අපි කතා කරමු. ස්පෙસિෆික් ගැන කතා කරොත් මේකේ වෝල්ට් එක ඉල්ලනවා 5.2 වෝල්ට් එකක් ඉල්ලනවා මේ motherboard එකට. මේකේ onboard graphic තියෙනවා. මේකේ graphic output විදිහට තියෙන්නේ HDMI display port DVI VGA කියන port output ටික තමයි. මේකේ USB port 12 තියෙනවා 12ක්.
USB port 12ක් තියෙනවා. මේ motherboard ඒ ටික තමයි අපිට ස්පෙસિෆික් ගැන කිව්වොත් කතා කරන්න තියෙන්නේ. හරියනම් අපි බලමු මේකට RAM එකක් RAM මම තෝරගත්තේ DDR3 4GB RAM එකක් RAM දෙකක් 8GB වෙන්න මගේ මේ PC build එක 2600 කියන්නේ 5200ක් වෙනවා 8GB කරගන්න ඔයාලට 8GB හොඳටම ඇති Far Cry 5 එක ගහගන්න high වගේ ගහන්න මම කියන්නේ low දාලා ගහන්න PC එක හදාගන්න superior මැති RAM 8GB RAM මේක ඔයාලට buy Korea shop එකෙන් ගන්න පුළුවන් 3 month warranty එකක් එක්ක 2600 කියන්නේ 5200කට 8GB 4GB RAM දෙකක් ආය අපි ගොඩක් දුරට අපිට PC එකක බලන්න ඕන RAM එක සහ VG එක තමයි දෙවෙනි එකට මම තෝරගත්තේ මේ Far Cry 5 ගන්න ගොඩක් දුරට හොඳටම ඕන VG එක සහ RAM එක ගොඩක්ම දුරට VG එක තමයි ඕනේ කරන්නේ VG එක ගැන අපි බැලුවොත් මම අද තෝරගත්තේ VG එක තමයි GTX 660 2GB VG කාඩ් එක මේක සුපිරි VG කාඩ් එක මේක වෙනවා ඔයාලට buy Korea shop එකෙන් ගත්තොත් 11500ක් වෙනවා 3 month warranty එකක් එක්ක මේ PC build එක මම කරේ කමෙන්ට් එකක් කියපු විදිහට කමෙන්ට් එකක් දාලා තිබ්බා එක්කෙනෙක් GTX 660 VG කාඩ් එකක් එක්ක i5 first generation processor එකක් තියෙන PC build එකක් build කරන්න කියලා ආන්ගේ කමෙන්ට් එකට වෙනුවෙන්මයි මම මේ PC build එක කරන්න හිතුවේ මේක Far Cry 5 low දාලා ගහ ගන්න පුළුවන් තව ගොඩක් game ගහන්න පුළුවන් Call of Duty Ghost එකට වගේ එනක ආයේ GTA 5 high වගේ දාලා ගහන්න පුළුවන් ගොඩක් game ගහන්න පුළුවන් මම ওই game ටික තමයි කියන්නේ වලට මේකට අපි hard එකක් බැලුවොත් එහෙම මේ කාලය අනුව 500GB hard එකක් නැතුව අපිට කිසි වැඩක් කරගන්න අමාරුයි game වල size අනුව software වල උනත් ගොඩක් space එකක් ඉල්ලනවා size එකක් තියෙනවා 500GB සාර hard disk එක තමයි මම මේ PC build එක තෝරගත්තේ 6 month warranty එකක් එක්ක 2450ට ගන්න පුළුවන් Neo shop එකකින් වලට අපි බැලුවොත් මේකට power supply එක මම අද තෝරගත්ත power supply එක තමයි brand new 24 pin තියෙන power supply එක brand new මම තෝරගත්තේ ගොඩක් දුරට brand new තෝරගත්තේ power supply එක කියන එක ගොඩක් දුරට brand new ගන්න එක හොඳයි අඩුවට තියෙනවා මීට වඩා අඩුවට ගන්න පුළුවන් ඔයාලට 650 700ට ඔය shop වලින් ගොඩක් මම රෙකමන්ඩ් කරන්නේ brand new එකට යන එක ඔයාලට ගොඩක් හොඳයි VG එකට GTX 660ට වඩා ලොකු EG වලට උනත් මේකෙන් සුපිරි power එකක් දෙන්න පුළුවන් power එක සුපිරියම දුන්න හැකි කිසිම අවුලක් වෙන්නේ නැහැ ඒ වගේම මේකට 1 year company warranty එකක් තියෙනවා Neo shop එකෙන් 1550කට වගේ මුදලකට ගන්න පුළුවන් Neo shop එකෙන් වලට මේක ගත්තොත් 1 year warranty එකක් කියන්නේ කිසිම අවුලක් නැතුව අවුරුද්දක් පාවිච්චි කරන්න පුළුවන් company warranty එකක් දෙන්නේ මේකට අපි මේ අපේ PC build එකට අපි එහෙනම් casing එකක් බලමු casing එක තමයි මම අද තෝරගත්තේ brand new golden gaming casing එක මේක රුපියල් 2050ක් වගේ මුදලක් වෙනවා Neo shop එකෙන් ගත්තොත් මේ දවස්වල නම් පෙන්නන්නේ out of stock කියලා ඔයාලට පුළුවන් වුණොත් කොහොමද මේ ගොඩක් shop වල හැම shop එකකම වගේ 2050 තමයි මේ යන්නේ 2000 ඒ වගේ තමයි මේ casing එක වලට ගන්න පුළුවන් ඒ වගේ ගානකට මේ මෙතනින් වලට RGB fan එකක් ගහ ගන්න පුළුවන් මේ පැත්තෙනුත් ගැහුවා හැකි RGB fan දෙකක් තව පිටිපස්සෙන් ගැහුවා හැකි ෆොටෝ නම් දාලා නැහැ
හරි එහෙනම් ඔයාලා ගොඩක් දුරට ගන්න නම් මේ කේසින් එක ගන්න බලන්න. ගොඩක් හොඳ කේසින් එක. තව දෙයක් තමයි ඔයාලා දැම්ම මේ PC build එකක් PC එකක් හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා කෙනෙක් නම් දැම්ම ඔයාලගේ බඩු ටික ඕඩර් කරලා තියාගන්න. දවසින් දවස ගණන් යනවා හැම පාර්ට්ස් එක PC පාර්ට්ස් එකක්ම PC පාර්ට්ස් විතර නෙමෙයි හැම දෙයක්ම කැම්බිය පවා වැඩි වීගෙන යන්නේ. ඒ නිසා දැම්ම ඔයාලා ඕඩර් කරලා තියාගන්න මේ ඔයාලගේ PC එක හදාගන්න පාර්ට්ස් ටික. ඔයාලට අද මේ ගාන කිව්වොත් හෙට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා දැම්ම ගිහලා මේ PC එක හදාගන්න බඩු ටික ඕඩර් කරගන්න. හරි එහෙනම් මේ PC build එක හදන්න ඔක්කොටම මට ගියේ ගණන් ටික හදලා බලනකොට 30100ක් වගේ මුදලක් තමයි ගියේ මේ PC build එක හදන්න. ඔක්කොම 30100යි. 30100කට වගේ i5 first generation එක. ඒ වගේම Far Cry 5 ගහ ගන්න PC එකක් 30000කට වගේ අඩු මුදලකට හදා ගන්න කියන්නේ ලොකු දෙයක්. ගොඩක් දුරට හදා ගන්න අමාරුයි. ගොඩක් දුරට මේක ගහන්න පුළුවන් Far Cry 5, Call of Duty series එක ගොඩක් ගේම් ගහන්න පුළුවන්. GTA 5 ගහන්න පුළුවන්. Hitman 2, Sniper, Ghost එක ගොඩක් ගේම් ගහන්න පුළුවන් මේ VG එක නිසා. හරි එහෙනම් අද මගේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. මම මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් අද සමු ගන්නවා.